ඔබ මේ රැදී සිටින්නේ හරි දේ හරියටම කියද කතුරු නිවුස් YouTube නාලිකාව සමගයි. මෙන්න දැන් ලැබුණු පුවතක්. චීනයේ විසින් යවන ලද ලෝන් මාච් 5B නම් රොකට්ටුව ශ්‍රී ලංකාව හා ඉන්දියාවට නිර්තතිකින් වූ මුහුදු කලාපයට පතිත වී තිබෙනවා. චීන මාධ්‍ය වාර්තා කරන්නේ මෙම රොකට්ටුව පෘථිවි කක්ෂය මතට ඇතුල් වීමේදී අවශේෂ කොටස් දැවි අළු වී ඇති බවයි. චීනයේ වේලාවෙන් පෙරවරු 10:24ට පමණ මෙම සුන්බුන් පතිත වී ඇතැයි වැඩිදුරටත් සඳහන් වෙනවා. මෙවැනි පුවත් දැනගැනීම සඳහා අප YouTube නාලිකාව subscribe කිරීමට අමතක නොකරන්න.